Lanka cricket, we do have Bhanuka Rajapaksa for the post-match presser of the third T20I that Sri Lanka played against Australia. And who wants to ask the first question? I can see Sachin Piris raising his hands. Please do go ahead. බානුක මුලින්ම තරග ජයට සුබ පතනවා. මොකද හිතෙන්නේ තරග දෙකකට පරාජයකට පස්සේ ලෝක ශූරයින්ව අන්තිම තරගයේදී පරාජයටපත් කිරීමට හැකි වීම ගැන? මම හිතනවා අපි ඉතින් සෑම තරගයක්ම ක්‍රීඩාකාරයන් ජයග්‍රහණය කරන්න බලාපොරොත්තු වෙයි. අපිට මම හිතන්නේ කෙත්තාරාමේ ඉඳගෙන මෙතනට ආම්පස්සේ පල්ලේ කැලේ අපි හුඟක් මැච් දෙන්නලා තියෙනවා පල්ලේ කැලේ. ඉතින් ඒකින්ද මම හිතනවා මේ පොඩි වෙනසක් තිබ්බා විකට් වලත් මේ ලෝක ශූරයන් පරාජය කිරීම අපේ ක්‍රීඩකයන්ට ලොකු ඒක ලොකු හයියක්. මොකද ඉස්සරහට තරඟ පහක් තියෙනවා වන් ඩේසුත්. ඒ වගේම ඒෂියා කප් එක ගැන වර්ල්ඩ් කප් එක ගැන මම හිතන්නේ මේක හොඳ කොන්ෆිඩන්ස් එකක් වෙයි. අපි තාම මම හිතන්නේ හරියටම පොඩි ටිකක් තියෙන චේන්ජස් ටිකක් ටීම් එකේ ලයින් අප් එකේ පොඩ්ඩක් බලන්න. මම හිතන්නේ ඒ ටිකත් හරියට කරාන් පස්සේ මම හිතන්නේ මේ මොමන්ටම් එක දිගටම කරන් යන අපි ලේසි වෙයි ඉතුරු තරඟ ජයග්‍රහණය කරන්න ඉස්සරහට. Damika, go ahead with your question. Damika Ratnavira. බානුක මම හිතන්නේ අද ඉතාමත් දක්ෂ විදියට අපි කණ්ඩායම ක්‍රීඩා කළ තරඟයේ අවශ්‍යම වෙලාවක මම හිතන්නේ ජයග්‍රහණය කරේ තරඟාවලිය පෙරදුනත් ඉතා හොඳ ජයග්‍රහණයකින් අවසන් කරා. මට මෙතෙන්දී ඔබගෙන් පෞද්ගලිකව අහන්න තියෙන ඔබ අද පිතිකරණයේ යම්සි එක් උසස් වීමක් ලැබුවා. ඒ වගේම කලින් තරඟ දෙකේ අංක 5 පිතිකරු ස්ථානය ලැබුවා. බොහෝ දෙනා කතා කරා බානුක රාජපක්ෂ ලකුණු අතරට ආවේ නැත්තේ ඔහුට අංක 3 ස්ථානය තමයි හොඳ මේක ලැබිච්ච නැති නිසා කියලා. ඔබ මොකද මේ ගැන කියන්නේ? ඇත්තටම අපි මේ ඩිසිෂන්ස් ගන්න හුඟක් ටීම් එකේම කම්බිනේෂන් එක බලලා මේ ටීම් එක බැලන්ස් එක රඳවා පවත්වා ගන්න තමයි අපිට අවශ්‍ය වෙන්නේ. මොකද අපි ඇත්තටම දැක්ක චරිත අසලංක නම්බර 3 හොඳට ශ්‍රී ලංකා කරනවා ලෝක කුසලානේ. මම පෞද්ගලිකව නම්බර 3 ගහන්න ආසනවට මම හිතන්නේ අපේ සමබරතාවය රැක ගන්න තමයි අපි මොකද අපි වැඩි මේ චේන්ජස් කරේ නැත්තේ. කොහොමත් ඉතින් නම්බර 1 ඉඳන් මම හිතන්නේ නම්බර 5 වෙනකම් මම ගහන්න ලෑස්ති වුණ තැනක දෙන. මොකද ටීම් එකට අවශ්‍ය දේ කරන්න ඕන left hand right hand combination එක මොකක් කියලාට අපිට බලපානවා. ඉතින් අද මම හිතන්නේ හොඳ අවස්ථාවක් ලැබුණ උදේ ගිහිල්ලා ගහන්න ආවාසනාවන්ත ලෙස දැවි ගිය අවශ්‍ය වෙලාවකදී. නමුත් මම හිතන්නේ ඉදිරි තරඟවලදී අපි flexibility එක පොඩ්ඩක් තියාගෙන මෙහෙම ගහයි කියලා නම්බර 3 ගැහුවත් නම්බර 4 5 ගැහුවත් ඒක මගේ වගකීමක් මම ලකුණු රැස් කරගන්න එක ඉතින් කොහොම හරි. Vidu, you can go ahead with your question. බානු සාමාන්‍යයෙන් අපි දකිනවා ඔයා ක්‍රීස් එකට ආවහම හැම විතිස්සෙම ලොකු පාරක් ගහන්න තමයි try කරන්නේ. හැබැයි අද අපි දැක්කා වගේ වෙනසක් බැට් එක බීමට නමලා ගැහුවේ විකට් එකේ ටිකක් ඉන්න වගේ ගතියක් අපි දැක්කා. මොකක්ද අද කරපු change එක? ඒකට මොන හරි විශේෂ උපදේශයක් වට ලැබුණද? ඇත්තට විදු මම නම්බර 4 කියලා බැට් කරේ මොකද left hand right hand combination එක තියාගන්න ඕනේ හින්දා. ඉතින් අපි දැනන් හිටියා ඒකගේ ඕවර්ස් දෙකක් තියෙනවා මං ගියාම දාන්න අනිවාර්යෙන් දුර පැත්ත අල්ලලා දාන්න ඕනේ හින්දා පොඩ්ඩක් ඉඳලා ගහන්න තමයි අවශ්‍යතාවය තිබ්බේ. අපිට ෆ්‍රීඩම් එක දීලා තිනවා ඇත්ත වශයෙන්ම දසුන්ගේ ඉඳන් කෝච් කියන ඔක්කොම අරන් බැලුවා ෆ්‍රීඩම් එක දීලා අපිට ඕන විදිහට සෙල්ලම් කරන්න. ඉතින් මං හිතනවා අපි දැන් යන් ටීම් එකක් කියන්න බෑ ටීම් එකට ටිකක් අරන් බැලුවා අපි පොඩ්ඩක් එක්ස්පීරියන්ස් අතින් දැන් පොඩ තත්ත්වයකට එනවා ලොකු ටීම් වගේම අපිත් හැඩ ගහිලා ඉන්නවා. ඉතින් මං හිතන්නේ දැන් පොඩ්ඩක් ඇඩ්ජස්ට් වෙලා ගහන්න ඕන කාලේ කියලා දැන්. Sachin, go ahead with your question. බානුක දසුන් පළවෙනි පන්දු 11 තුල ලකුණු 3-4ක් පමණයි ලබාගෙන හිටියේ. ඒ වෙලේ මොකද හිතුනේ ඔබේ කණ්ඩායමට ඇතුලේ ඩ්‍රෙසින් රූම් එක ඇතුලේ විශ්වාසයක් තිබුණාද දසුන් මේ තරඟය ජයග්‍රහණයක නිවර කරයි කියලා? ඒ වගේ ස්ලෝ ස්ටාර්ට් එකක් ගනිද්දි අවසානයේදී ඔහු ජයග්‍රහණය කරා මෙහෙම මොකද හිතෙන්නේ දසුන් ගිනීම ගැන? මෙහෙම ඒක අතිවිශිෂ්ට දෙනීමක් මං හිතන්නේ දසුන්ගෙන් අපි දන්නවා දසුන්ට හැමතිස්සෙම මැච් වින්න කෙනෙක්. එයාගේ ස්ටැට්ස් නම් බැලුවා අපි දැකලා තිනවා මැච් කොහොමද ඉතින් මැච් 3-4ක් දිනවල තියෙනවා. ඉතින් ඒක තමයි වියුත්තේ මම හිතන්නේ T20 තරඟ ගහද්දී හැමදාම ලකුණු රැස් කරන්න තියක් අමාරු වෙනවා. හැබැයි ගහන දවසට අපේ එක ප්ලෑන් එක තමයි ගහන එක ලොකු ඉනිං එකක් ගහන්න. අද ඉතින් මම හිතන්නේ විශිෂ්ට නායක ඉනිමක් රැස් කරලා ඔහු අපිව ජයග්‍රහණය කර අරන් ගියා. පන්දු 11කට ලකුණු 3ක් ගහද්දී ඇත්ත වශයෙන්ම අපිට පොඩි පීඩනයක් ආවා. මොකද ලොකු ආස්කින් රේට් එකක් තිබ්බා. ඒත් අපි දැනන් හිටියා දසුන් ඕවර් 20 බැට් කරොත් අපි කොහොමත් ඕවරයක් හරි ඉතුරු කරලා මැච් එක දිනයි කියලා. මොකද එයාට ලොකු ටැලන්ට් එකක් තියෙනවා එහෙම 6ව ගන්න. Chatuka Divashana.
බානු අපි දැක්කා ජොෂ් හැසල්වුඩ් මේ තරගාවලිය පුරාම හොඳින් පන්දුවව දැන අද තරගයේදීත් පළමු පන්දුවාර තුන ඔහු ලකුණු 3කට තමයි ඔහු ක්‍රියාත්මක කරන්නේ. හැබැයි අවසන් පන්දුවාරය තුලදී ඔහුගේ ඒ පන්දු යැවීමේ රටාවේ වෙනසක් වුණාද නැත්නම් දසුන් ශානකගේ පිටිකරණයේ තිබුණු විශේෂත්වයක්ද ඒ විදිහට ලකුණු රැස් කරන්නට හැකියාව ලැබුණේ? මං හිතන්නේ අත දසුන්ගේ තිබ්බ විශේෂත්වය තමයි මොකද ජොෂ් අපි දන්නවා යා අපි සරලව කිව්වොත් එහෙම ටෙස්ට් ලෙන්ත් එක තමයි බෝල් කරන්නේ ටෙස්ට් ලයිනර් ලෙන්ත් එක. ඉතින් ජොෂ් වලද ලෙන්ත් එකේ උසත් එක්ක පොඩි බවුන්ස් එකක් වැඩිපුර තියෙනවා අනිත් බෝලර්ස්ලා වඩා. සාපේක්ෂව අරන් බැලුවම අපේ බෝලර්ස්ලාගේ ඒගොල්ලෝ එයාගේ රිලීස් පොයින්ට් එකයි බවුන්ස් එකයි බැලුවම චුට්ටක් වෙනස්. ඉතින් මම හිතන්නේ එච්චර පේස් නැති වුණාට එයාගේ බෝල වල මේ පොඩි බවුන්ස් එකක් වැඩිපුර තියෙන හින්දා අපිට අනිත් එක විකට් පොඩ්ඩක් ට්‍රස්ට් කරන්න අමාරු වුණා කෙත්තාරාම එක අහද්දී. ඉතින් කෙත්තාරාමට වඩා පල්ලේ කැලේ විකට් පොඩ්ඩක් අපිට ඉතලා කියන්නේ අද විකට් එක ටිකක් ඊට වඩා හොඳයි. මම හිතන්නේ එතනත් ලොකු වෙනසක් වුණා. දසුන් දන්නවා අපි හුඟක් ටීම් එකක් වශයෙන් අපි දන්නවා අපේ ශ්‍රී ලංකා සයිඩ් එකට අපි හුඟක් පවර් ජෙනරේට් කරන්න අමාරු. මොකද අපේ ජෙනටික්ස් වලින් අපි එච්චර ඔස්ට්‍රේලියාවත් එක්ක කම්පෙයාර් කරලා බැලුවොත් එහෙම නෑ. ඒත් අපේ විකට් හොඳ වෙන්න මම හිතන්නේ අපේ හුඟක් ප්ලේයර්ස් ස්කිල් එක වැඩි හින්දා විකට් හොඳ වෙනොත් අපි තව තරඟ ජයග්‍රහණය කරන්න ලේසි වෙනවා අපිට. Namika, you can go ahead with your question. බානුක අපි මේ තරඟ තුනෙන් අපි මුල් තරඟ දෙකම අපි පිතිකරණයේ තමයි මුලින් යෙදුනේ. දැන් අද තරඟේ තමයි අපි ලකුණු හඹා යාම සිදු කරලා අපි ජයග්‍රහණය කරේ. ඔබට හිතෙනවද අපි මං හිතන්නේ මේ වෙනකොට ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු හඹා යාම තමයි අපිට වඩාත් උචිත තරඟ ජයග්‍රහණය කරන්න, විශේෂයෙන් ඕස්ට්‍රේලියාවටත් අපි ලකුණු හඹා ගිහලා තමයි මේ තරඟවලදී දින්නේ. ඒක නිසා පළවෙනි තරඟ දෙකේම කාසියේ වාසිය අපිට නොලැබීම ලොකු බලපෑමක් වුණා කියලා තරඟාවලියේ ජයග්‍රහණයට. අත් වශයෙන්ම කාසිය වාසිය එක එම කියන්න අමාරුයි මොකද අදත් අපි ටොස් එක පරාදයි. අද ඒගොල්ලන් බැට් කරලා අපිට බෝල් කරන්න හම්බුණා. එක මැට් ඉතින් T20 හුඟක් මැචස් වල අපිට ටාගට් එකක් තියෙති ලේසි චේස් කරලා ගහන්න ඒ කියන්නේ බැට් කරන වඩා ටිකක් අපි ටාගට් එකක් හිතලා ගහන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ අත් වශයෙන්ම ඔක කියන්න ඕනේ අපිට විකට්ස් තමයි මං හිතන්නේ ලොකුම මේක තියෙන්නේ මොකද අපේ මං ඉස්ලා කිව්වා වගේ විකට් හොඳ වෙන්න ක්‍රිකට් එකත් හොඳ වෙනවා. ඒ වගේම බෝලර්ස්ත් ඉගෙන ගන්නවා බැට්ස්මන්ලත් ඕන කියන්නේ T20 සාමාන්‍යයෙන් ලකුණු ලොකු රැස් කරගන්න අවශ්‍ය තරඟයක්. ඉතින් මම හිතන්නේ අද තරඟේ අපි දැක්ක 1176ක් ගහලා අපි ඒක චේස් කරලා ගහන්නේ විකට් එක හොඳ හින්දා. ඉතින් ඒක තමයි මම හිතන්නේ තිබ්බ ලොකු විශේෂත්වය අද. We are going in for two more questions. Vidu, you can ask one. බානු ඔයා දැන් වන් ඩේ ස්කොඩ් එකට තේරිලා ඉන්නවා. ඒ වගේම තරුණ ක්‍රීඩකයෝ දෙන්නෙක් දුනිත් පෙල්ලාලගේ සහ ප්‍රමෝද් මදුෂානුත් මේ ස්කොඩ් එකට තේරිලා තියෙනවා. කොහොමද සැලසුම සහ විශේෂයෙන්ම ඔයා දුනිත් සහ ප්‍රමෝද් කියන දෙන්නව කොහොමද දකින්නේ එක්ස්පීරියන්ස් ප්ලේයර් කෙනෙක් විදිහට? ඇත්ත වශයෙන්ම මම හිතන්නේ ලොකු ටැලන්ට් එකක් තියෙන දෙන්නෙක්ම ප්‍රමෝද් මල්ලි මාත් එක්ක සෙල්ලම් කරා LPL එකේ ඊට කලින් අපිත් එක්ක සෙල්ලම් කරලා තියෙනවා. දුලිත් නම් මම දැකලා තියෙනවා 19 ගහන හැබැයි ලොකු හොඳ අනාගතයක් තියෙනවා. මම හිතන්නේ අපි කරන හොඳ දෙයක් තමයි පොඩි වයසෙන් අපි ටැලන්ට් එකක් දැක්කම එයාව එක්ස්පෝස් කරන එක ඉන්ටර්නැෂනල් ක්‍රිකට් එකට තරඟ ගහයිද නැද්ද කියන එක අපිට ඒක හරියටම කියන්න අමාරුයි. හැබැයි දෙන්නගෙම ලොකු සේවයක් ලංකාව රැස් කරන්න පුළුවන් ගේ මොකද ප්‍රමෝද් අපි දැකලා තියෙනවා අන්තිම ටිකේ හොඳ ඩෙත් ඕවර්ස්ෙන් බෝල් කරන අලුත් බෝලින් පොඩ්ඩක් අහන සීම් කරනවා. දුලිත් මල්ලි නම් මම හිතන්නේ ලොකු ප්‍රොස්පෙක්ට් එකක් වෙයි ඉස්සරහට යද්දී අපේ මුළු ශ්‍රී ලංකා ක්‍රිකට් එකටම. Namika, you can ask the final question. බානුක දැන් තරඟාවලියේ අපි පරාජය වුණත් හොඳ විදියට තරඟාවලිය අවසන් කළ ජයග්‍රහණයකින් එක්දින තරඟාවලියේදී දැන් මම හිතන්නේ බානුක රාජපක්ෂ ක්‍රීඩකයට කාලයකට පස්සේ දැන් එක්දින තරඟාවලියට කැඳවීමක් ලැබෙලා තියෙනවා. ඔබගේ භූමිකාව ගැන ඔබගේ කාර්යය ගැන ඔබ මොන විදියට සැලසුම් කරගෙන යන්නේ? මොකද විශේෂයෙන් IPL තරඟාවලියට ගිහිලා සාර්ථක වුණා මේ ඔක්කොම T20 තරඟාවලිය. දැන් එක්දින තරඟාවලිය ඔබට ලොකු අභියෝගයක් ලැබෙනවා. ඔබ මොකද්ද මේ ගැන හිතන්නේ? ඇත්ත වශයෙන්ම ඉස්සෙල්ලාම ස්තුතිවන්ත වෙනවා දෙවියන් වහන්සේට මම ගොඩක් විශ්වාස කරන කෙනෙක් දෙවියන් වහන්සේ ගැන. ඉතින් මේ තරඟවාලිය හම්බෙච්ච එකට මට මම හිතන්නේ ඔබ කිව්වාගේ අවුරුද්දකින් පස්සේ තමයි මට වන් ඩේස් වලට ආයිත් එන්න හම්බුනේ. ගේම් ප්ලෑන් එක ටිකක් වෙනස් කරන්න වෙයි. හැබැයි හුඟක් වෙලාවට මම මගේ බැටිං ස්ටයිල් එක වෙනස් කරන්නේ නැහැ. මොකද මම හුඟක් ට්‍රස්ට් කරන කෙනෙක්. මගේ ඉන්ස්ටින්ක්ට්ස් උයි මගේ ටැලන්ට් එකයි. ඉතින් සිටුේෂන් එක අනුව සමහරට වෙනස් වෙන්න වෙයි. අපි දැක්ක
කෙතරම් සෙල්ලම් කරද්දී අද සෙල්ලම් කරද්දී බැස්ම අපි ටීම් එක වශයෙන් අරන් බැලුවත් බැස්මලගේ ෆ්‍රීඩම් එක හුඟක් වැඩි මෙහෙ ගහද්දී හෙට ගහන්න වඩා. ඉතින් මම හිතන්නේ සිටුේෂන් අනුව වෙනස් වෙයි. හැබැයි රෝල් එක ටිකක් මට ආයෙත් කන්සිඩර් කරන්න වෙනවා කෝචස් එක්ක කතා කරලා කොතනද ගහන්නේ මොකද්ද කරන්න අවශ්‍ය දැන් කරන්න ඕනේ කියලා. ඉතින් මම හිතනවා මේ හොඳ තරඟාවලියක් ශ්‍රී ලංකාවෙන් හම්බෙයි කියලා ඔස්ට්‍රේලියාත් එක්ක මැච් පහෙන්. With that, we are ending the briefing. Thank you very much, Banu, for taking part, and also the journalist. That ends the briefing. Cheers, take care. Thank you, Pradhan. Thank you, Banu. Thanks, Banu. Good evening, everyone, and good morning to everyone back home in Australia. Thanks to Marcus Snortis for joining us this evening. So, as always, guys, if you have a question, put your hand up, and we'll get underway as soon as possible. So, if you have a question for Marcus, please raise your hand now. Start off with Mel. Thanks, Cole. Hey, Marcus. Can you, first of all, I guess, just describe to us what that finish was like in that innings from Shanaka? Yeah, it was. Am I on there? Yeah. Yeah, it was a brilliant atmosphere. I mean, look, it's always. I hate losing, and I think I can speak for everyone in the room when we hate losing. But look, at the end of the day, that was brilliant innings. It was great for the crowd. The crowd was nuts. You know, and it is good for Sri Lankan cricket as well. And I guess it was unusual to see, I guess, for Josh Hazlewood, who's been so miserly throughout this series. But they just really went after him. Do you think that was sort of the turning point in that last moment? Because before that, for I guess 16 overs, everything had seemed to gone quite to plan, especially with the way Aaron was managing the bowlers that were in the side. Yeah, I mean, maybe that's also part of the point. Maybe we got a little bit ahead of the game and ahead of ourselves there for a second. But look, I think, like you said, 16 overs went really well, and that's what happens in 2020 cricket. Someone plays one of the best innings that they'll play for their career, you know, and hats off. And Joshy Hazlewood's had a brilliant season here, and also just coming off a brilliant IPL as well. So, no, that's part of 2020 cricket, and well done to them. And just for you personally, just being able to come in, I guess, with Mitch being out at this, being able to bowl for the first time, just, you know, how was that for you going out there and being able to contribute with both and stepping in when you were needed? Yeah, I think we got a lot of options there now, all rounders between myself, Mitchie and Maxi. So if we can mix and match and see what's best for the conditions, and we got obviously the World Cup coming up in Australia, so some big boundaries might help the likes of us three. But yeah, it was nice to get the ball in the hand and contribute there. Thanks. Jack Pater. Hey, Stein. Just on your bowling, I guess. You know, you haven't been required in the first couple of games, although you've been able to bowl. Sort of how do you go about that? You had training, that kind of thing. You know, keeping up those workloads, but sort of not getting the game. Yeah, no, I've had a few little issues. Been on the road for what feels like 38 months, so the back's holding up in these different beds, and you know, it's little niggles. So I mean, it's probably a plan over these. We got these 3 T20s, then we've got 5 ODIs coming up in about 11 days. So it's a mixture of opportunity. It's a mixture of getting a team dynamic that we want. It's a mixture of making sure people aren't overcooked. So yeah, no, it's just there's no issue with getting a few overs in at training. It's probably more just all these quarantines and that sort of thing that's a bit tough. And how is Mitch doing? Do you reckon he'll be back on the path for the first ODI? I'm not sure when he's going to be back. I do know that it's not too bad. The big boy's got a lot of muscle, so there's always a bit more muscle to pull there for him. But he's fine. He seems in good spirits. Whether he's back then, I'm not sure, but I don't think it's going to be a long one. Notice Louis, you jumped in. Do you have a question, Louis? No, it's all good. I've missed the punch, but I'll listen to the recording later. Thanks, Scott.
Okay, sounds good, guys. So it looks as though everyone's done. So thanks again, guys. Thanks for coming in this evening. One more, Carl, sorry. Oh, okay. Off you go, Jack. Just with the sort of the batting there, you know, Steve Smith talked about sort of trying to get rid of that fixer tag. He kind of sort of had to play that role again tonight due to, you know, losing those quick wickets, those 3 wickets back to back. I guess it's good to be able to have him, you know, be able to play both roles in a sense, I guess. Yeah, look, at the end of the day, I mean, whoever's in a certain situation is going to, if it's required, you're going to have to play that situation and fix it. Now, like, we know how good he is as a batsman, and so he's one of the best things about him is he adapts to all the situations, and he understands what he needs to do for the team. So like tonight, that was part of it. And then it was good that he could stay and bat through and hit a few at the end as well. So he's a smart cricketer. He takes everything into account. So I'm backing him in to figure out exactly how he needs to play in every situation. Thanks, Tony. Awesome. Thanks, Jack, and thanks to Marcus Stoinis for joining us this evening, guys. We'll catch up with all of you tomorrow. Cheers, guys. Thanks. Thanks. Recording stopped.